කොහොමද නම් යාළුවනේ අදත් අපි අලුත් වීඩියෝ එකක් අරන් ආවා ගාල්ල මිඳු රංගන ටොමා. අද දාන වීඩියෝ එක අපි ඔයාලට ගොඩාක් අයට ප්‍රශ්න තිබුණා මොකද්ද ඇප්ලයි කරන ප්‍රයිමර් එක කියලා. ඒක තමයි අපි ඇප්ලයි කරන ප්‍රයිමර් එක. මේක 3 ඩොට් ලගේ 2K primer එකක්. කාඩු අඳුර සුද්ධ කරලා ඇප්ලයි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි ටෙස්ට් කරලා බලලා අවුරුදු ගාණක් පාවිච්චි කරන්නේ මේක තමයි. ඒ වගේම මේකත් ප්‍රයිමර් එකක්. ෆිලර් එක හැටියට මේක ගොඩක් දුරට යූස් කරන්න පුළුවන් ඝනකමයි. ඒ වගේම සම්පූර්ණයෙන්ම වැහෙනවා. ඉරි වැලි කොළ පාරවල් ඔක්කොම වැහෙනවා කිසිම ප්‍රශ්නයක් නෑ. අවුරුදු ගානක ඉඳන් අපි යූස් කරනවා කිසිම ගැටලුවක් වෙලා නෑ. මේ ටික තමයි ගොඩාක් වැඩපොළවල් වල යූස් කරන්නේ. ඒ වගේම යූස් කරද්දි පාවිච්චි කරන හොඳ ටිනර් එකක්. හයි කොස්ට් ටිනර් එක. මේක පොඩ්ඩක් ගණන් වැඩි. ඉතින් බඩු වලින් පොඩ්ඩක් ගණන් වැඩි. නමුත් ඉතින් වැඩක් හරියට කරගන්න නම් මේ වගේ බඩු පාවිච්චි කරන්නම වෙනවා. අපි ඔයාලට වීඩියෝ එකකින් එක දාන්නම්. මේ තියෙන ෆිලර් ඇප්ලයි කරපු එකක්. සම්පූර්ණම ඝනකමට ලයින් කරලා ගහලා දෙන්න. මේ පාට ගහලා දෙන්නේ අපිට බලා ගන්න වැලි වලින් කපාගෙන ඇද කුද තියෙනවා නම් ලේසි නිසා. ඉතින් ඔයාලට එකින් එක වීඩියෝ දාන්නම්. අපිත් එක්ක රැඳිලා ඉන්න, කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න.